සුබ දවසක් වේවා හැමෝටම. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නවා ඇති WhatsApp එකට අලුතෙන්ම ආපු අප්ඩේට් එක මොකක්ද කියලා. මේකෙන් වෙන්නේ ඔයාගේ WhatsApp account එක ලැප් එකකට කම්පියුටර් එකකට වෙබ් කරා වගේම ෆෝන් එකකටත් QR code එකක් ස්කෑන් කරලා account එක link කරගන්න පුළුවන් වෙන එක. ඔයාලට මේ අප්ඩේට් එක නිසා ඔයාගේ ෆෝන් එකට අමතරව තවත් ෆෝන් 3ක ඔයාගේ WhatsApp account එක දැන් පාවිච්චි කරන්න පුළුවන්. හරි. දැන් අපි බලමු කොහොමද මේක කරන්න කියලා. ඔයාලට මේ වම් පැත්තෙන් පේන අලුත් අප්ඩේට් එක තියෙන ෆෝන් එකට තමයි මේ දකුණු පැත්තේ ෆෝන් එකේ තියෙන WhatsApp account එක ගන්න යන්නේ. ඉතින් අපි පියවරෙන් පියවර බලමු කොහොමද මේක කරගන්නේ කියලා. හරි. මම දැන් WhatsApp දෙකම ඕපන් කරගන්නවා. ඔයත් ඔයාගේ WhatsApp එක අප්ඩේට් කරලා නැත්නම් ඔයත් අප්ඩේට් කරලා මම කරනා වගේම කරගෙන යන්න. මෙතන ඔයා කැමති භාෂාවක් දීලා මේ සයිඩ් එකේ තියෙන ඊතල මාක් එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන agree and continue දෙන්න. දැන් මේ උඩ තියෙන තිත්තුන එක පාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන උඩින් link to excite account කියලා තියෙන එක එකපාරක් ක්ලික් කරගන්න. දැන් ඔයාගේ ෆෝන් එකේ මෙහෙම QR code එකක් generate වෙයි. හරි. දැනට මේ ෆෝන් එකේ වැඩ ඉවරයි. අපි යන් අනිත් ෆෝන් එකට. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකට ගන්න ඕනි WhatsApp account එක තියෙන ෆෝන් එකට. හරි. මේ වීඩියෝ එකේ දකුණු පැත්තේ තියෙන ෆෝන් එකේ තියෙන account එක තමයි මගේ මේ වම් අත පැත්තේ තියෙන ෆෝන් එකට මම ගන්න යන්නේ. ඔයාලත් මම කරන විදිහටම කරන්න. ඔයාලට පේනවා ඇති මේ දකුණු පැත්තේ උඩ තිත්තුනක් තියෙනවා. ඒ තිත්තුන උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ link a device කියන එක එකපාරක් ක්ලික් කරගන්න. මෙතනට okay දෙන්න. ඊට පස්සේ link a device කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. මේකටත් okay දෙන්න. හරි. දැන් අපේ ෆෝන් එකට ආපු QR එක මේ ෆෝන් එකෙන් අපි ස්කෑන් කරගන්න ඕනි. දැන් ෆෝන් දෙකේම මෙහෙම ලෝඩින් කියලා වැටෙයි. දැන් මේ ෆෝන් එකේ මෙතන පෙන්නනවා තවත් ෆෝන් එකකට මේ WhatsApp account එක කනෙක්ට් වුණා කියලා. හරි. දැන් අපි account එක අරගෙන ඉවරයි. ඉතින් ඔයාලට පේනවා ඇති ෆෝන් දෙකේම WhatsApp වල එකම chat list එක තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි අලුත් අප්ඩේට් එක පාවිච්චි කරන්නේ. ඔයාලට ඔයාගේ WhatsApp එක මේ අප්ඩේට් එක නිසා දැන් ෆෝන් 4ක එකපාර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට ඕනිම කෙනෙක්ගේ WhatsApp account එකක් ඔයාගේ ෆෝන් එකට මේ විදිහට ගන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් ඔයාලගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක share කරන්න. ඔයාට තියෙන හැම ප්‍රශ්නයක්ම අපි කතා කරමු පහළ comment section එකේ. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.